Kalinika Vikara, all the students should provide with Sirumulamai provide Karano with all the school provides all the students with books. Ilana, a strange thing happened. A strange kilogan, strange can amutu. Strange kilogan amutu. It was a strange dream. Mark decided to give up sports so that he could concentrate blank. මේ concentrate කියන්නේ කොන්න තව ක්‍රියාපදයක්. ඒක අමාරු ප්‍රශ්නයන්නේ මුලින්ම තියෙන්නේ කමන්නේ concentrate කරනවා කියන්නේ මොකටද ළමයි? Concentrate කරනවා කියන්නේ ඔළුව තමන්ගේ මයින්ඩ් එක මනස එකම අරමුණකට මොකක් හරි ඒකාග්‍ර කරනවාට තමයි concentrate කරනවා කියන්නේ. Mark kene kenaata Mark decided to give up sports. Yeah, sports give up karala danna. Atharala danna thiyenne eka. So that mokada etokota hoda puluwan he can concentrate hariyatama mulu ඔහුගේ අවධානයම යොමු කරන්න ඩිරෙක්ට් කරන්න ඇටෙන්ෂන් එක කන්සන්ට්‍රේට් කරන්න පුළුවන් ඔන් හිස් ස්ටඩීස් ඔහුගේ විෂයන් ඉගෙන ගන්න ඔන් හිස් ස්ටඩී නිතරම කන්සන්ට්‍රේට් එක යෙදෙන ඕන ප්‍රෙපෝෂන් එක තමයි ඔන් කියන එක මතක තියාගෙන ලියා ගන්න නැත්නම් ඒ කන්සන්ට්‍රේට් එක නිතරම යෙදෙන ප්‍රෙපෝෂන් එක ඔන් කියන එක අපි තුම ඔයා ඔයාගේ අධ්‍යාපනයේ දේවල් ගැන ඔළුව හොඳට ඔයිට වඩා හොඳට ඒකාග්‍ර මනස ඒකට යොමු කරන්න ප්ලීස් ප්ලීස් කන්සන්ට්‍රේට් ඔන් යුවර් ස්ටඩීස් ඔයා වාගේ සෞඛ්‍ය ගැන ඔයර වැඩි ටිකක් සැලකිලිමත් වෙන්න අපි තමයි ප්ලීස් කන්සන්ට්‍රේට් ඔන් යුවර් හෙල්ත් ප්ලීස් කන්සන්ට්‍රේට් ඔන් යුවර් හෙල්ත් අපිට තමයි මේ කන්සන්ට්‍රේට් කියන ක්‍රියාපදයේත් එක නිතර මෙදෙන ප්‍රොපෝෂන් එක තමයි ඔන් කියන ප්‍රොපෝෂන් එක එතකොට අපි මේ ප්‍රොපෝෂන්ස් දාගෙන යනකොට ප්‍රැක්ටිස් එක කරගෙන යනවා මාක් ඩිසයිඩඩ් ටු ගිව් අප් ස්පෝර්ට්ස් යා ස්පෝර්ට්ස් ගිව් අප් කරලා දැම්මා අතහැරලා දැම්මා Mark decided to give up sports. Krida atharne thirne kara. Mukade so that etakota hoda bolan he can concentrate. Oge sampurna manasa ekagra karaganna. Ekata pihituwa ganna. So that he can concentrate on his studies. Oge studies walata. Ilang balanna hatharani eka. I don't believe me hama ekagata mulama neethiyak thiyena antharama. Dan me concentrate ek honda annona e wage. I don't believe. मां विश्वास करने। I don't believe एक कर नितरा में इतना प्रिपोशन का मुकाद। I don't believe in gods। हम देवियां विश्वास करने। अब तो मामू अवतार होल मां विश्वास करने। I don't believe in ghost। लोग विश्वास करने। I don't believe in myths. Mamithya vishwasa karanne. I don't believe. Nithara believe kena me verb ekak
බිලීව් කියන ක්‍රියාපදයත් එක්ක නිතරම එදෙන ප්‍රපෝෂන් එක තමයි ඉන් කියන ප්‍රපෝෂන් එක. Do you believe in gods? අපි දැන් ප්‍රශ්න අහනවා ඔයා විශ්වාස කරනවද? Do you believe in gods? එතකොට අපි කියනවා එතකොට ඔයා හොල්මන් විශ්වාස කරනවද? Do you believe in ghost? Do you believe in ghost? Do you believe in? Do you believe in? Believe කියන එකත් එක්ක නිතරම එදෙන ප්‍රපෝෂන් එක තමයි in කියන ප්‍රපෝෂන් එක. Do you believe in? I believe in. I don't believe in. Believe දාන්නේ කොහෙද එතන in දාන්න ඕන. ඔන්න ලියා ගන්න තවත් නීතියක් believe එකනේ in දාන්න. දැන් ටික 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 ප්‍රපෝෂන් පළවෙනි ප්‍රශ්නේම අපි ගොඩාක් ඉගෙන ගත්තා. Words followed by prepositions. විවිධ words in Iowa පිටපසින් යන specific prepositions තියෙනවා. විශේෂිත වූ නිපාතවද තියෙනවා. ඒ නිපාත අපි දැන් depend on ඒ වගේ ඉස්සර list එකක් ඉගෙන ගත්තා. ඊළඟට මේ ප්‍රශ්නේම ප්‍රශ්නේ අපි දැන් ඉගෙන provides එක නිතර with දානවා. Provide දැම්ම කොහේ හරි with දාන්න ඕන. The government provides with student provides with facilities. ඊළඟට අපි දැන් happen එක නේද දැන් to දාන stream thing happen to me. Concentrate එක අපි ඉස්සර ඉගෙන ගත්තා. On දාන concentrate on his studies. ඊළඟ I don't believe in working very hard වැඩ කරන මහන්සිල වැඩ කරනවා කියන එක මම විශ්වාස කරන්නේ නැහැ. I don't believe in working hard. I don't believe in working hard. මම මහන්සිල වැඩ කරනවා කියන එක මම විශ්වාස කරන්නේ නැහැ. I don't believe in working hard. මරණීලා my present job is not so good. My present job කියන්නේ මේ දැන් තියෙන රස්සාව. My present job එක. My present job. මගේ දැන් තියෙන රස්සාව my present job. My present job is not good. So good. ඒතරම් හොඳ නෑ my present job එක. මේ දැනට තියෙන රස්සාව. My present job is not so good. But I prefer it. I prefer it. But I prefer. ඔන්න නැවත වචාවක් අපිට වචනයක් අහු වෙනවා. Prefer කියලා. ප්‍රිෆර් කියලා කියන්නේ ගන්න සමානයි බෙහෙවින් සමානයි ලයික් වලට ආසයි කියන එක කැමතියි කියන එක ප්‍රිෆර් එක නිතරම එදෙන ප්‍රපොසිෂන් එක ඒ එදෙන නිතරම ප්‍රිෆර් කියන වචනයත් එක්ක නිතරම එදෙන ප්‍රපොසිෂන් එක ඒ නිපාතපදේ තමයි වැදගත් වෙන්නේ ප්‍රිෆර් එක නිතරම එදෙන නිපාතපදේ තමයි ටූ කියන එක ප්‍රිෆර් එක නිතරම එදෙන ප්‍රපොසිෂන් එක තමයි ටූ කියන එක හොඳ අපි කියමු මං ආසයි अभी तो मंगासाई बत्तलट वैडी मंगासाई पांग वलट अभी तो ये वाले पड़ी उदाहरण है मंग बत्तलट वैडी पांग वलट क्या मिली आई प्रिफर ब्रेड टू राइस मैं प्रिफर एक नितर में नितर टू राइस दैन किन का भी उदाहरण है ना अभी सामना पे अतर दिन अभी मेकर टा वड़ा मुक्कर मेकर ना वड़ा के लिए दिन अभी दिन वाचे ना दैन किला अभी पड़ी काले हाथे हाथे पोत्तला दिन මේකට වඩා කියනවා අපි දැන් දැන් කියලා වචන. අපි දව මට වැඩි උසයි. ඊ ස්ටෝලේ දැන් අය. අපි දව එයා මේ ප්‍රශ්නෙට වැඩි අමාරුයි. This question is more difficult. This is tougher. මේ මේක මේ අපි දව මේ උපකරණය අරකට වැඩි පොඩි. This device is smaller than this. Smaller වඩා කුඩායි. දැන් දාන උදේ නිතරම හැබැයි prefer එක වඩා කැමතියි කියලා කියනකොට දැන් දාන්නේ නැහැ. ප්‍රිෆර් එක නිතරම දාන්නේ ටූ කියන ප්‍රපොසිෂන් එක. ඒක හොඳට ප්‍රැක්ටිස් එකෙන් හොඳට මතක තියාගන්න. I prefer bread to rice. මොකද මම කැමති මම බෙදමු. මම තේ වලට වැඩි කෝපි වලට කැමති. I prefer coffee to tea. I prefer tea to coffee. I prefer tea to coffee. කෝපි වලට වඩා tea වලට කැමති නැත්තම් I prefer coffee to tea. මෙතන වඩා කැමති එක නේද to tea මේකට වඩා මම prefer ඒතකොට මෙතන දිනන my present job is not so good මගේ present job එක ඒතරම්ම හොඳ නැහැ my present job is not so good so that not so good but I prefer මොකද වඩා මම වඩා කැමති I prefer to what I did before I prefer to what I did before ඊට කලින් මම කරපු එකට තමයි මම වඩා කැමති I prefer to what I did before. ඊට කලින් කරපු දේ තමයි මම වඩා කැමති. I prefer to what I did before. ඊට කලින් before මම කරපු එකට තමයි මම වඩා කැමති. I prefer what I did before. ඊට කලින් කරපු දේ to. එතන to තමයි දාන්න ඕන. ඔන්න සමාන වචනේ. එතන prefer ව දාන කොට නිතරම to දාන්න කියලා මතක තියාගන්න. ඊළඟට I hope you will succeed.
I hope you will succeed. Mang hitan na, I hope you will succeed. Succeed ke laki yaar ni, saarthak vira maata. Jayak bhi hane karna maata. Saarthak, ek kriya pade, succeed ke laki yaar ni, kriya pade, chara ma, guna kaya lamaya pavichu yinu aadu hi, succeed yinu ke laki yaar ni, saarthak vira maata. Jayak bhi hane karna, meke past tense ka succeeded. Past participle ka succeeded. Succeed, succeeded, succeeded. ओके हर दिन प्रसिद्ध हो जाने में सक्सेस के नहीं होने सक्सेसफुल सक्सेसफुल के नहीं बहुत मसाल था इट्स सक्सेसफुल थिंग सक्सेसफुल के नहीं आप इस मदर प्रसिद्ध हो जाने सक्सेड के नहीं हो जाने मदर का ध्यान में सक्सेड टेड के नहीं हो जाने तेरे को नितर में तेरे प्रिपोजिशन का तमाई इन के ना प्रिपोजिशन निकले इन के ना निपात हो जाए ये पास ने हमारे को तो हम दर्टम ग्रामा जाना करना ना दारने तेरे किन्ती किने करना बोला मूरे इंद्रा तो कर आई होप मांग हितनो आई होप You will succeed in. I hope you will succeed in getting what you want. What you want. What one day gan? Or you as hard as you. I hope you will succeed in getting what you want. What one day gan? You will succeed. Well, succeed way. I think you will succeed in getting what you want. Or at a wash day gan? Or as hard as you. You will succeed in. Nitaram succeed take in the ana kala matak diya gan. විලාවක් ගත කරගෙන මම විලාවක් වැය කරගෙන මම මේ උගන්වන්න මේ ප්‍රශ්නේ අමාරුයි මොකද ප්‍රිපොෂන්ස් අපි හිතලම දාන්න ඕන හරියටම ග්‍රැමර් දැනගන්න ඕන නිකන් අපිට ගෙස් කරලා දාන්නත් බෑ සමහරවිට නිමාණය කළා උත්තර දාන්න සමහර තත්ත්වයක් තියෙනවා හත් වෙනි එක ක්වෙස්චන් නම්බර් 7 අපි යනවා as i was coming out of the room as i was coming out of the room as i was coming out of the room මම මේ කාමරෙන් එළියට එනකොටම as i was coming out of the room i collided මේ collided කියන වචනේ අපි දන්න collided මේ collided කියලා කියන්නේ මුහුණට මුහුණ හැප්පෙනවට මොන ක්‍රියාපද දන්නේ නැති අය ලියා ගන්න C O L I D E C O L I D E collide වෙනවා කියලා කියන්නේ මුහුණට මුහුණ හැප්පෙනවට collided I collided මම මුහුණට මුහුණ හැප්පුණා I collided as I was coming out of the room මං කාමරෙන් එළියට එනකොටම I collided collided එක නිතරම සාමාන්‍ය ඉදර ප්‍රිපෝෂන් එකක් තමයි with කියන ප්‍රිපෝෂන් එක. I collided with someone. මම කෙනෙක් එක්ක එකපාරට මුහුණට මුහුණ හැප්පුණා. I collided with someone who was coming in. මං කාමරය එළියට එනකොට කාමරය ඇතුළට එන කෙනෙක්. ඒක මං මුහුණට මුහුණ හැප්පුණා. I was as I was coming out of the room as I was coming out of the room මං කාමරෙන් එළියට එනකොටම as I was coming out of the room I collided with නිතරම මේ බස් එක ටීවී එකේ ප්‍රවෘත්ති මහනවා මම න්ියුස් වලම රැයට කියනවා මේ අපි තුමු කොළඹ සිට මීගමු දක්වා දාව න්ියුස් බස් රථයක් අපි තුමු මෙහි ඉඳලා අනුරාධපුරයට දක්වා දාව න්ියුස් බස් රථයක මුහුණට මුහුණ හැපීමෙන් හැපීමෙන් සිදු අනුතරගේ මෙච්චර ප්‍රමාණයක් තුවාල ලැබල මෙච්චර දින ජීවිතක්ෂණ පත්‍ර උංගල න්ියුස් වල හෙන කියලා බස් ට්‍රැවලින් ෆ්‍රොම් කොළඹ ටු මීගමු collided with collided with කියන මොහොතට මොන හැම collided කියන accident collide වෙනවා කියලා කියන්නේ මොහොතට මොකද හැප්පෙනවා collide with collide සමහර ඒ වගේ අනතුරු වලටත් කියන්නේ collide කියලා සමහර දෙන්නේ එකට හැප්පෙනවා ඒත් කියන්නේ collide වෙනවා කියලා collide with කියලා එතන as i was coming out of the room i collided with someone who was coming in collided with someone who was coming in collide වෙනවා කියන්නේ මොහොතට මොන හැප්පෙනවා ඊළඟට there was an awful noise there was an awful awful කියන මම භයානක නෙපා වෙනම එක මූසල වගේ අදහසක් තියෙන awful there was an awful noise as the car crash එකපාරට awful ශබ්දයක් ආ එකපාරට there was an awful noise noise එකක් ලොකු ශබ්දයක් ආවා as the car crashed මේ crash එක නිතර මෙදන crash කියලා කියන ළමයි නිකන් ඔය කුඩු පට්ටම් වෙනවා එක crash වෙනවා කියලා කියන්නේ එකපාරට crash එකක් plane crash එකක් කියලා අපි කියන්නේ ගුවන් යාන අනතුර plane crash එකක් එයා crash එකක් ගුවන් යානාව කියලා සාමාන්‍යයෙන් කුඩු පට්ටම් වෙනවා වැදිලා මොහකාරය වැදිලා crash වෙලා යනවා මේ crash එක නිතර මෙතන preposition එකක් තමයි into කියන එක into නැත්තම් crash යොදන්න බෑ crash එක නිතරම into යොදන්න ඕන එතකොට අර preposition එක හරියට practice කරගන්න ඕන There was an awful noise. There was an awful noise. මහ බලානක ශබ්දයක් නිකුත් වුණේ as the car crashed into a tree. අපි කියන්නේ මේ කාර් එක ගිහලා ගේක වැදුණා නම් the car crashed into a house. ඒ වගේ the car crashed into a tree. විශාල ගහක කාර් එක ගිහලා හැප්පුණේ. The car crashed into ගිහලා
කුඩු වට්ටම් වෙනකොට කියන්නේ ක්‍රෑෂ් වෙනවා කියලා. ක්‍රෑෂ් ඉන්ටු. නිතරම ක්‍රෑෂ් ඉන්ටු කියලා. දැන් අටක් කරලා දිනවා සෑහෙන වෙලාවක් ගියා මේ අටක් ප්‍රිකෝෂන්ස් පැහැදිලි කරන්න. නමුත් හොඳ ප්‍රශ්නයක් මේක. නම එකට අපි ක්වෙස්චන් නම්බර් 9. Jim is a doctor. Jim is a doctor. Jim කියන්නේ ડોක්ටර් කෙනෙක්. He has specialized. ඔය specialized ලා දින්නේ. අපි දන්නවා specialized doctor කෙනෙක් කියලා කියන්නේ විශේෂඥ වෛද්‍යවරයෙක්. He has specialized. Jim is a doctor. He has specialized. Jim is a doctor. He has specialized. Oh, specialized to Ladini. He has specialized to Ladini. Who? Kerima, Suvishesh Dakshata, I think, in a He has specialized in cardiology. Specialized in cardiology. Specialized to Nakil again. Up with the many may Visheshesh to who? Praveeni. May Visheshesh, Visheshak Nikiladin. Up with them. She has specialized in cardiological again. Am I? A cardiological again. Her the rogue of some month. Cardiology. Okay, can I'm told that with orthopedic. एक एक वचन देना डेंटल नंगा भी होगी ना मैं एक एक वचन देना भी हॉस्पिटल के लिए कार्डियोलॉजी नीट के लिए करती ना कार्डियोलॉजी के लिए ना हर दरों का संबंध की ना ना बोल रही ना न्यूरोलॉजिस्ट वचन एक एक वचन देना वायरोलॉजिस्ट वायरस संबंध वायरोलॉजिस्ट की वायरस विशेषज्ञ ना दंग कोरोना वाले भी तो इनका टीम वायरोलॉजिस्ट ला वायरस संबंध विशेषज्ञ वायरस वाले स्पेशलाइज्ड इन वायरोलॉजी स्पेशलाइज्ड इन कार्डियोलॉजी कार्डियोलॉजी के लिए हृदय रोग कार्डियो के लिए हृदय स्पेशलाइज्ड इन कार्डियोलॉजी तो स्पेशलाइज्ड एक नितर में ना प्रिपोर्शन का तमाय इन क्लिनिक नितर में शी हैज स्पेशलाइज्ड ही हैज स्पेशलाइज्ड इन कार्डियोलॉजी अगर जिम इज अ डॉक्टर जिम के ना डॉक्टर के नहीं ही हैज स्पेशलाइज्ड इन कार्डियोलॉजी अहो स्पेशलाइज्ड ला देनी कार्डियोलॉजी वाली ఇలాంగట අපි යන అంతిమేకట డు యు స్పెండ్ much money do you spend much money ගොඩක් මුදල් විඳන් කරනවා දෙක ගන්න do you spend much money do you spend much money වා ගොඩක් මුදල් විඳන් කරනවාද do you spend much money වා ගොඩක් සල්ලි විඳන් කරනවාද අපි තමයි නුම් වලට do you spend much money on clothes කියලා. දැන් අපි සාමාන්‍ය ඒ වගේ දැන් වලට spend money on මොකක් හරි එකට මුදල් වැය කරනවා නම් මුදල් වියදම් කරනවා නම් අපි නිතරම දාන්නේ on කියන preposition එක. ඒ on කියන නිපාතයට තමයි අපි තුමන් මම හරියට වියදම් කරනවා ඇඳුම් වලට. අපි තුමන් I spend lot of money on clothes. On clothes. අපි තුමන් ඒ දෙමව්පිය හරියට වියදම් කරනවා ඒගොල්ලන්ගේ අධ්‍යාපනයට. Parents spend much money on children's education. अब तुम ऑन द एजुकेशन ये लमान के अध्यापन है ना पेरेंट्स लोग बड़ा मुदल विदा कर तुम ये को लोग बड़ा विदा करना मुदल दे स्पेंड मच मनी ऑन अब तुम ऑन फूड अब तुम दे स्पेंड मच मनी ऑन फूड क्या मत बड़ा विदा मुदल करना मुदल स्पेंड मच मनी ऑन फूड ऑन क्लॉथ्स यदि वो लेट तेरे फोक के निका अपन का किसी नोट है फोक के दे ना स्पेंड मच मनी ऑन क्लॉथ्स यदि वो लेट on clothes ඒ රෙදි ගන්න ඒ ඒකට ගොඩක් වැය කරනවා මෙතරම් මොකක් කර මුදල් වැය කරනවා මුදල් වියදම් කරනවා කියන එකත් එක්ක විතර විතර ප්‍රිකෝෂන් එක තමයි on කියන එක එකවරක් මම ෆයිනලයිස් කරන්න මේකේ ආන්සර්ස් ටික නේද කියන්නේ ටික අපහසු ප්‍රශ්නයක් නිසා සාමාන්‍ය 10 ශ්‍රේණි ළමයට උන සමහර ප්‍රශ්නයක් මේක ප්‍රිකෝෂන් දෙන විදිය 11 ළමයන්ටත් සාමාන්‍ය එක වට හිතා ගන්න බැරි ප්‍රිකෝෂන් දන්න ළමයෙක්ට උනත් ප්‍රිකෝෂන් හිතලා දාන්න ගියාම මේ වගේ නීති දැනගන්න ඕන ක්‍රම सर වැරදුනාට මොකද හිතන්න එපා මේ ප්‍රශ්න හොඳට ඩිස්කස් කරමු හොඳට අදින් පස්සේ හොඳට දැනුවත් වෙන්න the school provides all its students with books provides with a strange thing happened to me Now, Mark decided to give up sports so that he could concentrate on his studies Mark decided to give up sports so that he could concentrate on his studies. Oh, his studies or that concentrate करना पड़ा होगा ना वो एक तीरने करा आता है लगा I don't believe in working hard. I don't believe in working hard. My present job is not so good, but I prefer it to
what I did before. The කලින් කරපු එකට වඩා I prefer it to what I did then කියන එක තමයි. දැන් යොදන්නේ නැහැ prefer එක. ඒ නිසා තමයි අපි to යොදන්නේ. I hope you will succeed in getting what you want. I hope you will succeed in getting. Succeed success is always followed by in. I hope you will succeed in getting what you want. What avashyade succeed where you are. As I was coming out of the room, man kamara gildinodam, I collided with someone who was coming in. There was an awful noise as the car crashed into a tree. There was an awful noise as the car crashed into a tree. Jim is a doctor. Jim can a doctor can he has specialized in cardiology. Do you spend much money on clothes? Right. Number two ප්‍රශ්නේ එකක් ටිකක් අපහසු ප්‍රශ්නයක් ඔයගොල්ලෝ දාන්න. අපි මේ පළවෙනි නමේෂණේ දිගටම දීච්ච එකක් තමයි ඔය නමේෂණේ අපි පන්ති පටන් ගන්නකොට මුලින්ම කරපු එකක් තමයි 10 ශ්‍රේණියේ පළවෙනිත් ඔක දිගටම දිනන නමේෂණේ පළවෙනිත් තියෙන ඔය නවුන්ස් වල නාම පදවල අපි එක එක නාම පදවල වර්ග පහක් තියෙනවා. අපි දන්නවා ප්‍රොපර් නවුන්ස් කියලා වර්ගයක් ඔය පළවෙනිත් ඔක්කොම ගණන්න තියෙනවා නමේෂණේදී ටික ටික 8 ශ්‍රේණියේ තියෙන කොටස प्रॉपर नाउन्स के लिए पड़ता विशेष नाम बदलते कॉमन नाउन्स के लिए पड़ता मटेरियल नाउन के लिए पड़ता एब्स्ट्रैक्ट नाउन के लिए पड़ता अंतिम वाशे में कलेक्टिव नाउन्स के लिए में कलेक्टिव नाउन्स के लिए पड़ता मोनोदे कलेक्टिव नाउन्स के लिए यानी में समूह वाची नाम पद समूह एक अट में कक के नहीं कलेक्टिव नाउन्स के लिए यानी समूह वाची नाम पद මේ සමූහ වාචී නාම පද කලෙක්ෂන් එක ලොකු කලෙක්ෂන් එකක් එකතුවකට අපි කියනවා තමයි කියන්නේ කලෙක්ටිව් නවුන්ස් කියලා. කලෙක්ටිව් නවුන්ස් අපි පොඩි කාලේ ඉඳලම හරියට ඉගෙන ගන්න ඒවා ප්‍රිපලෙක්ෂන් නවුන්ස් ටූ. කෙදේක වසරේ ඉඳලා ඔය පොඩක් ඉංග්‍රීසි ඉගෙන ගන්න පටන් ගත්ත කාලේ මුල් කාලේ ඉඳලම ලෝෆ් ඔෆ් බ්‍රෙඩ් අපි ගත්තා ද බන්ච් ඔෆ් ග්‍රේප්ස් වගේ පොඩි පොඩි වචන අපිට පොඩි කාලේ ඉඳලම හොරවත් තියෙනවා. නමුත් මේ තාමත් අපි නමේෂණී දිගට කරා කලෙක්ටිව් නවුන්ස් සාමාන්‍යයෙන් දහශිනේ පළපොතේ පළවෙනි ග්‍රැමර් පාඩම තියෙන ඩිරෙක්ට් ඉන්ඩෙක්ස් ස්පීච් පාඩමත් එක්කම ඒ පාඩමේ දෙවෙනි කොටසේ වගේ දිගේ හරිම තියෙනවා. එතන ඒක කලෙක්ටිව් නවුන්ස් අභ්‍යාසයක් තියෙනවා දහශිනේ පළපොතේ කලෙක්ටිව් නවුන්ස් සෑහෙන දැනගත්තු පාඩමක් කලෙක්ටිව් නවුන්ස් මේ ග්‍රැමර් වලින් සමූහ වාචී නාමපද ඒ ඔෆ් කියන එකෙන් තමයි දෙපැත්තට සම්බන්ධ වෙන්නේ අපි දන්නවා ඒ ඒවා සාමාන්‍ය සම්බන්ධ විදිහ හරියටම ඒකට සවිශේෂී වචනයක් ඒකට හරින වචන දැනගන්න ඕන. දැන් අපි දන්නවා සාමාන්‍ය සමූහ වාචී වචනයක් කලෙක්ටිව් නවුන් එකක්. මේ කලෙක්ටිව් නවුන් එකක් හැදෙන්නේ මොකක් හරි අපි තුමු ලෝෆ් කියලා මේ පැත්තෙන් ගෙඩියක් හොය එකක් මේ පැත්තට ගන්නවා. ඔෆ් කියන නිපාත පදේ මැදට දානවා. බ්‍රෙඩ් පැත්තට දානවා. ලෝෆ් ඔෆ් බ්‍රෙඩ්. ඒතකොට පාන් ලෝෆ් එකක් වම ගෙඩියක්. ඒතකොට ඕන වෙනස් කරන්න පුළුවන්. ස්ලයිස් කියලා දැම්මම ස්ලයිස් ඔෆ් බ්‍රෙඩ්. පාන් තමයි හැබැයි ස්ලයිස් එකක්. ඒතකොට පාම් පෙත්තක් පාම් ගෙඩියක් පාම් පෙත්තක් ඕගේ එතකොට දැන් ස්ලයිස් ඔෆ් බ්‍රෙඩ් ලොෆ් ඔෆ් බ්‍රෙඩ් ඒ වගේ ඔෆ් කියලා ගන්න මැදට ඔෆ් තියෙනවා දෙපැත්තට වචන දෙක දාන මේ අ හෝ එන් වගේ ඒ දෙන්න සුසු වචනයක් දාලා කලෙක්ටිව් නවුන් එකක් නිතරම හැදෙන්නේ මේ වගේ ඔෆ් කියන ප්‍රිපෝෂන් එකක් මැදි වෙලා කලෙක්ටිව් නවුන් එකක් හැදෙන්නේ ඒතර අපි කලෙක්ටිව් නවුන් ඕන තරම් අහලා දිනවා අපි සාමාන්‍ය ගොඩක් අහලා දිනවා කලෙක්ටිව් නවුන් එච්චර අමාරු එකක් නෙමෙයි දැන් අපි ප්‍රශ්නයට යන් කෙලින්ම ප්‍රශ්න ටික අපහසු ප්‍රොපෝෂන්ස් ටිකක් තමයි තියෙන්නේ කලෙක්ටිව් නවුන්ස් ටිකක් තමයි තියෙන්නේ ප්‍රශ්නේ බලන්න පළවෙනි එක ප්‍රයිඩ් නිතර මේ ප්‍රයිඩ් ඔෆ් කියලා කියනවා ප්‍රයිඩ් ප්‍රයිඩ් කියලා කියන්නේ අපි සාමාන්‍ය කැලේ ඉන්න ආඩම්බර බොහොම අනිත් අයට
පැමිණෙන්නේ නැති අනිත් සතුන්ට බය නැති සාමාන්‍ය කෙලේ රජා කියලා කියන්නේ ප්‍රයිඩ් එකක් තියෙන ප්‍රයිඩ් කියන්නේ සාමාන්‍ය ප්‍රවුඩ් කියන එකෙන් ප්‍රවුඩ් කියන්නේ ආඩම්බර කියන එක ප්‍රවුඩ් කියන එකෙන් හැදෙන නවුන් එකක් තමයි ප්‍රයිඩ් කියලා කියන්නේ මේ තේජස ඒ ප්‍රයිඩ් එක අපි කියන්නේ ඒ මහා මේ ආඩම්බරේ පාරිකම් අනිත් තේජස කියලා කියන එක ප්‍රයිඩ් කියන එක තියෙන සාමාන්‍ය ප්‍රයිඩ් ඔෆ් කියලා අපි යෙදෙන්නේ සිංහයන්ට ලයන්ස්ලට් ඔක විශේෂ වචනයක් ප්‍රයිඩ් එකේ ඉදර මෙතනනේ ලයන්ස්ලට් වචන දැන් කියනකොටම උත්තර අහගෙන ගොඩක් අය බෙන්ච් කියලා කියන්නේ අපි දන්නවා බෙන්ච් කියලා කියන්නේ සාමාන්‍ය බෙන්ච් කියන්නේ බංකුවට නමුත් අපි දන්නවා ඔය ජූරි එකේ උසාවියේ ඉන්න බෙන්ච් එක ඔය පළපොතේ තියෙන දහශිනේ පළපොතේ බෙන්ච් ඔෆ් කියලා බෙන්ච් කියලා කියන්නේ උසාවි බංකුවේ ඉන්න පිරිසක් තුන අන්තිමට ජජ් බෝඩ් එකේ ඔය ඉන්න මිනිස්සු මණ්ඩලයේ ඉන්න හතර දෙනෙක් ෆයිනල් බෙන්ච් එකේ ෆයිනල් බෙන්ච් එකේ අවසානයේ තීන්දුව දෙන බංකුවේ අන්තිමට හතර දෙනෙක් ඉන්න බෙන්ච් එකේ බෙන්ච් ඔෆ් කියලා කියන්නේ සම්මුණ මිනිස්සුකාරය වාඩිලා ඉන්න අවසාන බෙන්ච් එකකට ඒ වගේ බෙන්ච් එකක් කියලා කියන්නේ බෑන්ඩ් එක කියන අපි දන්නවා බෑන්ඩ් එක කියලා කියන්නේ බෑන්ඩ් එකක් කියලා කියන්නේ එක සාමාන්‍ය එක පිරිසක් එක එක වගේ අරමුණක් තියෙන එක වගේ පිරිසක් බෑන්ඩ් එකක් කියලා කියනවා. නම් මියුසික් වලට බෑන්ඩ් එකක් කියලා කියනවා. මියුසිෂියන්ස් අයින බෑන්ඩ් එකක් නැත්නම් බෑන්ඩ් එකක් කියලා කියන්නේ එකක් වගේ අරමුණක් තියෙන එක පිරිසකට. ඊළඟට අපි ගත්තා ෂීෆ් S H E A F ෂීෆ් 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 කියලා කියන්නේ සාමාන්‍ය ඔය බුලත් වගේ නිකන් එකට එකතු කරන බුලත් කොළ 40ක් විතර වගේ දින අර බුලත් අතක් කියලා අපි කියන්නේ. අපි දැන් ඔය බුලත් අතක් කියලා කියන්නේ සම්පූර්ණයෙන් බුලත් කොළ එකතු කරලා දිනු බුලත් අතක්. අනේ වගේ ෂීෆ් එකක් කියලා කියන්නේ අතක් වගේ ගන්න නිකන් එකතු කරලා තියෙන එකක්. බුලත් අතක් ඒ වගේ එකතු කරලා අට්ටියක් වගේ හදලා තියෙන එකක් කියලා තමයි ෂීෆ් එකක් කියලා කියන්නේ. ඊළඟට අපි කතා ස්වෑම් කියන වචනේ මෙතන තියෙන. ස්වෑම් මේ ස්වෑම් කියලා කියන්නේ සාමාන්‍යයෙන් අපි සෑම් යෙදෙන්නේම ඔය ගොඩ චූටි චූටි කෘමි සත්තු ගොඩ එකට ඉන්න එක දෙන්නේ. සාමාන්‍යයෙන් දැන් මී මැස්සෝ ඉන්නේ වදයක් විදිහට. දැන් මී හයිව් එකක්. අපේ මී වදයක්. බී හයිව් එකක්. ඒතර ස්වෑම් ඔෆ් බීස්. බීස්ලා ඉන්නේ නිකන් මැස්සෝ ඉන්නේ ස්වෑම් ඔෆ් ෆ්ලයිස්. ස්වෑම් ඔෆ් ෆ්ලයිස්. අපි තමු හවුස් ෆ්ලයිස්ලා. ගෙමැස්සෝ. ස්වෑම් ඔෆ් ෆ්ලයිස්. මී අපිට මැස්සෝ එක පොදියක්. එක ස්වෑම් ඔෆ් ෆ්ලයිස්. ඒ වගේ මී මැස්සෝ ඔය සාමාන්‍යයෙන් ඩ්‍රෝන්ස් අපි බම්බරු දෙබරු වගේ ස්වෑම් එකක් කියලා කියන්නේ එකට ස්වෑම් කියන එක මෙතන ඒ වගේ දෙන්න. බේවි ඊළඟ වචනේ අපි අමාරු වචන මේ ප්‍රශ්නේ හොඳ ප්‍රශ්නයක්. බේවි B E V Y බේවි බේවි කියන වචනේ යොදන්නෙම මෙතනම ගැහැණු ළමයින්ට තමයි. බේවි බේවි ඔෆ් කියලා කියන්නේ මෙතනම ගැහැණු ළමයින්ට. ගැහැණු ළමයි ගොඩක් ඉන්නවනේ ඒකට කියන්නේ බේවි කියලා. නමුත් ඊළඟට ක්ලික් කියලා වචනයක් දෙනවා ක්ලික් ඔෆ් බොයිස් කියලා. ඒ වගේ ගැහැණු ළමයට දෙනන විතරම බේවි ඔෆ් ගර්ල්ස් කියලා. කාන්තාව ගැහැණු ළමයි සෙට් එකක්. බේවි ඔෆ් ගර්ල්ස් B E V Y බේවි කියලා කියන්නේ ගැහැණු ළමයි ඉන්න කට්ටිය. ඊළඟට ට්‍රූප් කියන වචනේ අපි දාන ට්‍රූප් කියන T R O U P ට්‍රූප් කියන වචනේ ගොඩක් වෙලාට දෙන්නම මේ සොල්දාදුවන්ට ට්‍රූප් එකක් කියලා කියන්නේ T R O O P ට්‍රූප් කියන එකත් දෙනවා. ට්‍රූප් කියන නැත්නම් ඔය රෙජිමන්ට් එකක් කැඩට් රෙජිමන්ට් එකක් ආමි එකක් ලොකු ට්‍රූප් එකක් ඔය අතුරු බලෑනියක් ට්‍රූප් එකක් කියලා කියන්නේ ඔය වගේ තැන්වල ට්‍රූප් එක විශේෂයෙන්ම හමුදා හමුදා අනුකණ්ඩයක් පොලිස් අනුකණ්ඩයක් ඔය ගුවන් හමුදා ඒ වගේ එයා ෆෝස් වගේ ට්‍රූප් එකක් කියලා කියන්නේ ඒ වගේ තැනකට තමයි. ඊළඟට අපි කොය මේ කොය කියන වචනේ හරියටම මියුසික් වලට විතරයි දන්නේ. කොයර් ඔෆ් මේ වාද්‍ය වෘන්දයක් වගේ දැන් ඔකෙස්ට්‍රා එකක් වගේ එකක් තමයි කොය එකක් කියලා කියන්නේ. C H O I R කොය ඒක මේ ඔය සංගීත මණ්ඩලයක් සංගීත සංගීතයේ සපයන එක ඒ කටි කොය එකක් කියලා කියන්නේ. ඒ වගේ ලොකු වෙසක් සංගීතයේ සපයන විතර තමයි. ඒක බොහෝටක් මියුසික් වලට විතරමයි යදන්නේ කොය කියන එක. දැන් ඔය පල්ලි වල එහෙම ගීතිකා ගායනා කරන ඔය ක්‍රිස්මස් කැරොල් එහෙම කියන කොය එකක් තියෙනවා. ඔකෙස්ට්‍රා එකක් වගේ කොය එකක්. ඔකෙස්ට්‍රා එකක් වගේ කොය එකක් කියලා කියන්නේ. ඊළඟට අපි ගත්තොත් board B O A R D board. මේ board කියන වචනේ අපි ඔය B O A R D board කියන ඔය cardboard, cupboard ඒ වගේ වලදී මොකද එහෙම board කියලා කියන්නේ. board එකක් කියලා කියන්නේ සාමාන්‍යයෙන් ඔය judge board එක කියන වචනේ ප්‍රසිද්ධ වචනේ මිනිස්සු මණ්ඩලයක් කියන එක.
वोट बोर्ड के जल जल प्रवाहन मंडल इलेक्ट्रिसिटी बोर्ड के विदुर्बल विदुर्बल मंडल समान मंडल मंडल बोर्ड के बोर्ड की मिथन दी दी बोर्ड बोर्ड ऑफ बोर्ड जज बोर्ड मंडल बोर्ड ऑफ जजेस मिनिस्टर मंडल बोर्ड ऑफ प्रिफेक्ट्स शिष्य नायक मंडल प्रिफेक्ट बोर्ड प्रिफेक्ट्स लगे बोर्ड बोर्ड ऑफ प्रिफेक्ट्स प्रिफेक्ट्स बोर्ड शिष्य नायक मंडल अने ब्रोड की वजह इलाट अभी शोल की वजह शोल की वजह एस एच ओ एल शोल शोल की आने वेलक रंचुआ बोल शोल दीवनाट माल उठाई शोल ऑफ फिश सामान्य माल उठा मत दिखाती स्कूल की स्कूल स्कूल ऑफ शार्क्स मोर इन शाल स्कूल बेर शार्क स्कूल मोर इकतना म्युनिसपल वेल स्कूल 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 ऑफ वेल्स तलम इन स्कूल स्कूल के महालोक इकटे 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 उंगिता कि विशाल स्कूल लवन तीन स्कूल स्कूल के इकम जाति कटी को स्कूल के स्कूल ऑफ शार्क्स मोर इन स्कूल स्कूल ऑफ वेल्स वेल्स तलम इन स्कूल बोहोट दिन स्कूल ने शोल की एस एच ओ एल शोल की रलाक मीन रलाक माल रंचुआक शोल ऑफ फिश इंग्लिश शोल ऑफ फिश नितर मैं आगे लिया लिया उदय आंध्र की कमी लिया दाशिनी पटंगण अभी मेवा ग्रम मुद्दे ग्रम हदागंट मोन प्रश्न तब ड्रमाटिक ఇతడు పేపర్స్ దీనికి ఇచ్చిన ఒక ప్రశ్నే మేము అమారు కొట్టాస్ మీ కెలిమ పేపర్ పటంగా దాని అమారు కొట్టసే పటంగాన్ని దావశీనిట హొంద హొంద ఫౌండేషన్ ఎక్కువ దాగండి షోల్ హర్డ్ కేవలం అది దాను హెచ్ఈఆర్డి హర్డ్ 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 ఆఫ్ కేల అది దాను అలీన్ టైం హర్డ్ ఆఫ్ ఎలిఫెంట్స్ అలీ రంచు అవిన హర్డ్ ఆఫ్ క్యాటిల్స్ అది దాను హరక్ రంచు హర్డ్ ఆఫ్ కేన్ హర్డ్ ఎక కేల కేన్ సమాన विशाल सामान हर्ड ऑफ बफलो अभी मीहर रंच बानक इवे तेम हर्ड हर्ड ऑफ डियर अभी मोर अंच मोर लक हर्ड दानो डियर लटे इला एलिफेंट्स लटे हर्ड ऑफ एलिफेंट्स हर्ड ऑफ कैटल हरक रंच हर्ड की दान इवे इला फ्लॉक एफएलओ सीके फ्लॉक फ्लॉक के अभी दाने गुड़ा कुरल फ्लॉक ऑफ बर्ड्स फ्लॉक ऑफ बर्ड्स अरे इंग्लिश की गुतना बर्ड्स ऑफ सेम फेदर्स फ्लॉक टुगेदर इकवा अत कुरल बर्ड्स ऑफ सेम फेदर्स इकट फेदर्स तीन सामान फेदर्स तीन फ्लॉक टुगेदर इक फ्लॉक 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 इक रंच फ्लॉक रंच సామాన్య కురుల్లో ఉంటే కూడా అక్కడ ఫ్లాక్ కిరగినా బెటలు ఉంటుంది ఫ్లాక్ దాని ఫ్లాక్ ఆఫ్ షీప్ కిర బెటలు రంచువ ఫ్లాక్ ఆఫ్ షీప్ కిర సామాన్య బహుయిట ఫ్లాక్ దాని కురుల్లో ఉంటే ఫ్లాక్ ఆఫ్ షీప్ ఫ్లాక్ ఆఫ్ బర్డ్స్ కిర ఫ్లాక్ కిక కిర రంచువ కిర ఇలాగ గ్యాన్ కిర వచని జిఏఎన్జి గ్యాన్ గ్యాన్ ఎక కిర కియని ఎక గ్యాన్ ఎక గ్యాన్ ఆఫ్ రోబర్స్ అపిదు గ్యాన్ ఆఫ్ రోబర్స్ Gang of thieves lah. Apa yang kau kata gang? Gang of thieves lah gitu. Horu gang ni kak. Abi ada rancu ah. Horu kan dah lah. Gang of robbers. Gang ni kak. G A N G. Kita pasti tahu aja lah. Udah kau dah tahu aja lah. Gang of robbers. Gang of thieves. Thieves lah. Horu kan dah lah. क्राउड क्राउड विशाल क्राउड ऑफ दिन मिनिस्टर क्राउड क्राउड ऑफ पीपल विशाल मिनिस्टर सदम विशाल क्राउड ऑफ पीपल इलाटे हॉस्ट सामने हॉस्ट दीन मेतन हॉस्ट हॉस्ट सामने सत्कार करने के नाम हॉस्ट के लिए या हॉस्टस के लिए स्त्रीलिंग हॉस्टस के लिए
ගුවන් සේවිකාව කියන්නේ එයා හොස්ටස් කෙනෙක් හොස්ට් කෙනෙක් කියලා කියන්නේ පිරිමි කෙනෙක් නම් හොස්ට් කෙනෙක් හොස්ටස් කියලා කියන්නේ ඒ ඒ හොස්ට් මම නෙවෙයි මෙතන ඇතන කලෙක්ටිව් නවුන් එකක් විදිහට දෙන්නේ සමූහ වාචී නාමපදයක් විදිහට හොස්ට් එකක් කියන්නේ විශාල සංඛ්‍යාවක් කෙනෙක් සාමාන්‍ය විශේෂයෙන් මල්ලි එහෙම ලක්ෂ ගාණක් පිපිච්ච තැනක සූර්යකාන්ත මල්ලි තමයි හොස්ට් ඔෆ් සන් ෆ්ලවර්ස් ෆ්ලවර්ස් හොස්ට් ඔෆ් ද හොස්ට් ඔෆ් ෆ්ලවර්ස් විශාල සංඛ්‍යාවක් යායට මල් පිපිච්ච හොස්ට් එකක් හොස්ට් කියන එක මල් පොකුරක් වගේ නෙමෙයි එක දිගට මල් දින හොස්ට් එකක් කියලා කියන්නේ ඒ වගේ තැන් වලට එතකොට මේ වචන ටික නැවතව තවක් මම මතක් කරන හරි අපහසි වචන එකකින් එක එකකින් එක ඉගෙන ගන්න ඕන සෑහෙන වෙලාවක් ගත වෙනවා මේ එක ප්‍රශ්නයක් සාකච්ඡා කරන්න මොකද මේ ග්‍රැමර් තියෙන ඇතුලේ ගොඩක් නිකන් උඩින් බලෙන් උත්තර ටික කියාගෙන ගිහලා හරියන්නේ නැහැ ඕන මට මම උත්තර දඩ පිළිගලා ලියා ගන්න දෙවෙනි ප්‍රශ්නේ මෙන්න උත්තර මෙන්න බලෙන් ප්‍රශ්න උත්තර ටික මෙන්න දෙවෙනි ප්‍රශ්න උත්තර ටික එහෙම උත්තර දැන ගන්න නෙවෙයි අපි මේ ප්‍රශ්න ගන්න මොන විභාගයක් නැහැ නත් පේන තෙක්මානෙක අපි මේ අලුතෙන් පාඩමක් පටන් ගන්නවා මේ ප්‍රශ්නේ ටියුට් එකක් ගහලා දෙන්නේ ඒ ටියුට් එක බේස් කරගෙන ඒක පදනම් කරගෙන අපි අලුත් ගැඹුරට යන ග්‍රැමර් වල මෙන්න මේ වගේ සවද කරා මේ ප්‍රශ්නේ කරනකොට ප්‍රොවයිඩ් එක එදෙන තැන් ප්‍රිපොෂන් පිටපස්සේ එදෙන තැන් කියලා දුන්නා ඊට පස්සේ මේ වගේ කලෙක්ටිව් නවුන් සමත කළා දුන්නේ සමහර ඒවා සමූහ වාචී නාම පද නැවත මතක් වුණා ඒක වෙන්න ඕන වෙලාව ගියට කමන්නේ අපිට දවසට කරන්න පුළුවන් ප්‍රමාණය අපි කරගමු අපිට ඒ අතර වාරේ අර අමතක වෙන එක නතර කරගන්න හොඳට ග්‍රැමර් මතක් කරගන්න සහ අපි දන්න දැනුම වර්ධනය කරගන්න එක ඕන වෙනවා පෙළපොත කොමත් කරනවා මේ ඔන්ලයින් ම පෙළපොත කරන්න ඉතින් ඉන්නේ ඔන්ලයින් ඒ මම ඒ පෙළපොතේ පාඩම කියව ගන්න කියලා අවස්ථාව දීලා ඊට පස්සේ පෙළපොත විස්තර කරනවා ප්‍රයිඩ් අපි කිය ප්‍රයිඩ් කියලා කියනවා නම් ප්‍රයිඩ් ඔෆ් කියලා කියන්නේ ප්‍රයිඩ් කියලා කියන්නේ ඔය සිංහය වගේ ඉන්න විශාල ප්‍රයිඩ් එක ලොකු තේජසින් ඉන්න ප්‍රයිඩ් ඔෆ් කියලා කියනවා බෙන්ච් ඔෆ් කියලා කියන්නේ සාමාන්‍යයෙන් ඒක බංකෝක වාඩිලා එක පිරිසක් බෑන්ඩ් ඔෆ් කියලා කියන්නේ ඔය සංගීතයකට ගින කණාටියක් කියන යෝගෙම එකම අරමුණකට ඉන්න එකම එකතුලා ඉන්න පිරිසකට ඉන්න බෑන්ඩ් එකක් කියලා chief of කියලා කියන්නේ සාමාන්‍යයෙන් ඔය අතක් වගේ එකක් බුලත් අතක් ඒ වගේ එකකට swam කියලා කියන්නේ විශාල එකතු වෙලා ඉන්න එක රොත්තක් එක පොදියක් swam of bees ඔය swam of flies ඒ වගේ ඊළඟට baby කියලා දාන අපි කිව්වා ගෑන ළමයින්ට මේ baby යොදන්නේ troop යොදන්නේ troop of soldiers soldado එක troop එකක් එක අනු ඛණ්ඩයක් choir කියලා කියන්නේ අපි කියන සංගීත ඛණ්ඩයක් නම් සංගීත ඛණ්ඩායමක් ඔය එකක් කියලා කියන්නේ board කියලා කියන්නේ board of judges විනිශ්චය මණ්ඩලයක් board එකක් shawl shawl කියලා කියන්නේ සාමාන්‍ය ඔය මාළු රංචුවක් වගේ shawl එකක් herd කියලා කියන්නේ toy රංචුවක් හැබැයි ඒක ඔය elephants ලට cattle වගේ සතුන් නම් buffaloes ලට herd of buffaloes ඒ වගේ දේවල් දාන flock කියන්නේ බොහෝ විට කුරුල්ලන්ට සමහර බැටළු වලට එදෙනවා flock of sheep flock of birds ගැන් ඔෆ් රොබර්ස් අපි දන්නවා ගැන් යොදන්නේම රොබර්ස් ලාට හොරු රංචුවක් හොරු කණ්ඩායම ඊළඟට ක්‍රවුඩ් ඔෆ් ක්‍රවුඩ් ඊතර විදෙන මිනිස්සුන්ට හොස්ට් ඔෆ් හොස්ට් වෙන මල් වලට එහෙම ගොඩාක් ගොඩාක් තියෙනවනම් ඔය දන්න තමයි ඒක යොදන්නේ දැන් අපි මේ වල උත්තර බලමු හිස්තන පළවෙනි එක of of judges judges කියන බෝඩ් උත් හරි නමුත් මෙතන බෝඩ් දාන වෙන තැනක් තියෙනවා දැන් මේ මම බැලුවා එක එක දාලා ඇත්තටම මෙතන හරියටම ගැලපෙන ඕජ තමයි bench of judges a bench of judges අනිත් කිසිම උත්තරකට හරි දාගන්න එපා bench of judges judges ලා විනිශ්චයකරුවන්ගේ එක බංක එක බංකුවක් කියලා කියන්නේ ඒගොල්ලෝ එක බෙන්ච් එකකින් තමයි උත්තර දෙන්නේ දැන් ඔය අපි කියන්නේ මේ දැන් ඔය බෙන්ච් එකකින් කියලා කියන්නේ බෙන්ච් එකෙන් තමයි උත්තර දෙන්නේ. කියන්නේ ජූරි එකේ ජූරි සභාවේ ඉන්න එක බංකුවක ඉන්න හතර පහ දෙනෙක් වාඩිලා ඉන්න බෙන්ච් ඔෆ් ජජස්. ජජස් නැගේ බෙන්ච් එක. බෙන්ච් ඔෆ් ජජස්. බෙන්ච් තමයි මේ පළවෙනි එකට සුසු වචනේ. අද සූටබල් වර්ඩ් එක දාන්න තියෙන කරෙක්ට් කරෙක්ට් නවුන් එක බෙන්ච් ඔෆ් ජජස්. නම්බර් 2 ඔෆ් ෆිෂ්. අපි කිව්වා මාළුන්ට එදෙන නිතරම එදෙන වචන තමයි ෂෝල් ඔෆ් ෆිෂ්. A shawl of fish, S-H-O-L, shawl, maal unta niyama gyalathena wacana. A shawl of fish, min rala, maal ranchuwa. Ilaika api kuwa thunene eka of gypsies la. O gypsies la kiyanne ahikunta kiyo kiyala tanin denata yana ekthara katti minisu kotta asayak ekolla me lankawa kattiyuk uth neme obita rattol len hema e kale bangali sawa mele walin aapu samahara kattiya ඒ රටවලින් සමහර පිටුවල් කරලා එහෙම ආපු කට්ටිය තමයි එක එක ජීවිකා අනුව 9 8 ඔය එක එක ඔය හා මේ මංකීස්ලා ඔය රිලා වුණට ඕන
නයිනටෝන සාස්ත්‍ර කියන කට්ටියගේ ජිප්සීස්ලා කියලා ජිප්සීස් කියලා කියන්නේ තනින් තැනට යන කට්ටියක්. ආන්නේ කට්ටියගේ ඒ ඒ එකම අරමුණක් තියෙනේ ඒගොල්ලෝ ඔක්කොම එක වගේ කට්ටියක්. අනේ ඒ වගේ කට්ටිය තමයි දැන් මෙතනද මේ බැලුවම බෑන්ඩ් එක වෙනතනක් මියුසික් මියුසිෂියන්ස්ලා මෙතන දේව සිංගර්ස්ලා කියලා. සිංගර්ස්ලා එකට හරිය බෑන්ඩ් කියලා. නමුත් මෙතනට ඒ උත්තරේ හරියන්නේ නැහැ. මෙතනට තමයි බෑන්ඩ් දෙන්නේ. බෑන්ඩ් ඔෆ් ජිප්සීස්. ජිප්සීස්ලාගේ බෑන්ඩ් එක. බෑන්ඩ් ඔෆ් ජිප්සීස් කියලා. කියන්නේ එකම අරමුණක් තියෙන එකට එකතු වෙලා ඉන්න පිරිසක්. කියන්නේ ඒගොල්ලෝ ඔක්කොම දෙන එකල කෝඩාරම් ගහගෙන ඒගොල්ලෝ එකම අරමුණකින් ඉන්නේ. එකම එකම අරමුණකින් ගෝත්‍රිකයෝ වගේ කට්ටියක්. බෑන්ඩ් ඔෆ් මියුසික්. බෑන්ඩ් ඔෆ් ජිප්සීස්. ජිප්සීස්ලා බෑන්ඩ් එක. ඊළඟ නම්බර් 4 ගත්තොත් අ බ්ලැන්ක් ඔෆ් ඩිරෙක්ටර්ස්ලා. ඩිරෙක්ටර්ස්ලා කියන්නේ ඔය අධ්‍යක්ෂකයෝ. ඩිරෙක්ටර්ස්ලා අ ඔන්නේ ඔය ඩිරෙක්ටර්ස්ලා මම අර කිව්වේ වෝටර් බෝඩ් එක වගේ මේ ඩිරෙක්ටර් බෝඩ් එක කියලා අපි අහලා තියෙනවා දැන්. ඩිරෙක්ටර් බෝඩ් එක කියලා අධ්‍යක්ෂක මණ්ඩලය බෝඩ් ඔෆ් ඩිරෙක්ටර්ස්. දැන් ඔතෙන්ට බෙන්ච් ඔෆ් ඩිරෙක්ටර්ස් කියලා පින්නේ. බෙන්ච් ඔෆ් ජජෙස් හරි. බෝඩ් ඔෆ් ඩිරෙක්ටර්ස්. බෝඩ් ඔෆ් ඩිරෙක්ටර්ස් මෙතන තමයි බෝඩ් දෙන්නේ. බෝඩ් ඔෆ් ඩිරෙක්ටර්ස්. ඩිරෙක්ටර්ස් ලව අධ්‍යක්ෂක මණ්ඩලය බෝඩ් එක. බෝඩ් ඔෆ් ඩිරෙක්ටර්ස් අධ්‍යක්ෂක මණ්ඩලය. ඒ ඒගොල්ලන්ගේ අධ්‍යක්ෂකනේ අධ්‍යක්ෂකවරුන්ගේ බෝඩ් එක. බෝඩ් ඔෆ් ඩිරෙක්ටර්ස් අධ්‍යක්ෂක මණ්ඩලයක්. ඊළඟ බලන්න ඊළඟ අපි ගත්තත් පස්සෙන එක අ බ්ලැන්ක් ඔෆ් ඩැෆොඩිල්ස්. ඩැෆොඩිල්ස් කියලා කියන්නේ ඩැෆොඩිල්ස් මල්. ඩැෆොඩිල්ස් මල් තියෙන ලොකු ඒ මල් තියෙන යායක්. ඒත් අපි කියව ඩැෆොඩිල්ස් කියන්නේ මල් జాතියක්. ඩැෆොඩිල්ස් කියන්නේ ඩැෆොඩිල්ස් කියන මල්. ඒකට දැන් ගැලපෙන තමයි a host of daffodils. A host of daffodils. Daffodils මල් තියෙන host එක. Host of the number of daffodil flowers. Daffodils මල් එක යායක් ගොඩාක් විශාල සංඛ්‍යාවක්. Host of daffodils. Host කියන වචනේ තමයි මෙතන ගැලපෙන්නේ. Host of daffodils. ඊළඟ බලන්න අය blank of soldiers. මේ soldiers කියලා දීලාම තියෙනවා. එහෙනම් මම කිව්වා soldiers ලා නිතර වෙන්නේ troop of soldiers කියලා. A troop of soldiers. සොල්දාදු අනුඛණ්ඩයක්. සොල්දාදු විශාල කණ්ඩායමක්. A troop of soldiers. සොල්දාදු කණ්ඩායම. A troop of soldiers. soldiers ලා එක troop එකක්. A troop of soldiers. ඊළඟ බලන්න. ඉතන of cattle. cattle ලා කියන්නේ මේ ගවයෝ. හරක් කියන්නේ විතර මම කිව්වා ඔය buffalo සටි වලට දෙන වචන තමයි දෙන herd of cattle. a herd of cattle. herd. a herd of cattle. හරක් රංචුවක්. a herd of cattle. තමයි හරක් වගේ ඉන්න ලොකු ඒ elephants herd එකක්. herd of elephants. herd of cattle. බලන ඊළඟ ඊළඟ අටවෙනි එක අපි එහා පැත්තේ ඊරුවට යනවා. ඉතන lions මම කෝ lions වැඩේ දෙන වචනේ තමයි a pride of lions. a pride of lions මෙතන මම කෝ මේ lions වැඩේ දෙන වචනේ තමයි a pride of lions. ඒ ඔය සිංහයෝ එක සිංහයෝ ඉන්නේ එක ප්‍රයිඩ් එකක් විදියට එක කට්ටියක් ඒකට ඔක්කොම කට්ටිය ඉන්නේ ප්‍රයිඩ් ඔෆ් ලයන්ස්. ප්‍රයිඩ් ඔෆ් ලයන්ස් සිංහයෝ ඉන්නේ ප්‍රයිඩ් එකක් විදියට ප්‍රයිඩ් ඔෆ් ලයන්ස්. ඊළඟට බ්ලැන්ක් ඔෆ් බර්ඩ්ස් තියෙනවා. මම කෝ බර්ඩ්ස් වලට බොහෝ විට දෙන්නේ බර්ඩ්ස් වලට බොහෝ විට දෙන්නේ ඔෆ් a flock of birds. a flock of birds කුරුල්ලෝ රංචුවක්. A flock of birds. Kurlu rana. A flock of birds. Kurlu ranchu aktamai. A flock of birds. Birds flock eka. A flock of birds. Kurlu ranchu ak. Ilang balan. Blank. Dahami neka. Blank. Itana of thieves. Horunge banki wa thieves lai no nang. Liyan no ninda nam. Istana ki wabi. A gang of thieves. gang of thieves horu kandayama horu gang eka hello
ඕනි කියන්න. මම මේක රෙකෝඩින් එක දාන්න පුතේ. හොඳයි. ओ ग्रुप पे कर ना हाँ हाँ हरी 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 गैन ऑफ ගෑන් ඔෆ් රොබර්ස් ඔ ගෑන් ඔෆ් තීව්ස් මං කෝ තීව්ස් රට දෙන්නේ ගෑන් එකක් විදියට ඊළඟට ඉස්තන අ ඔෆ් පීපල් අ මොකද්ද අ CRO WD a crowd of people a crowd of people මිනිස්සු එක crowd එකක් විශාල ප්‍රමාණයක් a crowd of people a crowd of people මිනිස්සු එක විශාල ප්‍රමාණයක් crowd එකක් කියලා කියන්නේ a crowd of people මිනිස්සු එක crowd එකක් people ඊළඟට අපි යනවා අයිත් singers ඔන්න singers රට දෙන වචනයක් තමයි හොඳ වචනම choir choir of singers ඔ singers ලා choir එක choir of singers ලා සංගීත ගායකයෝන්ගේ ගායකයෝ විතරක් ඉන්නේ ගායකයෝන්ගේ මොකද ඒ වන් කියලා ගීතිකාවම කියන්නේ choir එක choir of singers choir එක choir of singers ඉන්නේ ගායකයෝ ඉන්න ගායකයෝන්ගේ ගායකයෝ කණ්ඩායම ඔය එකක් ඔකෙස්ට්‍රා එකක් කියලා කියන්නේ ඇත්තටම වාදකයෝත් ඉන්න එකේ ගොඩක් වෙලාවට වාදකයෝ තමයි ඉන්නේ ඔකෙස්ට්‍රා ඇන් ඔකෙස්ට්‍රා ඔෆ් මියුසිෂියන්ස් මියුසිෂියන්ස් ලා ඔකෙස්ට්‍රා එක දැන් බෑන්ඩ් එකක් කිව්වත් එහෙමයි නෝ කොය එකක් කියලා තියෙන කියන අය ගොඩක් කියන්නේ කොය එකක් කියලා ඒ කොයර් ඔෆ් සිංගර්ස් ඊළඟට බීටල් අපි දන්නවා බීටල් කියන්නේ මොනවද ළමයි බුලත් වලට බීටල් එහෙම තියෙන්නේ මං කිව්වා a sheaf of beetle බුලත් අතක් sheaf of copper flowers a sheaf of beetle බුලත් අතක් a sheaf එක s h e a f a sheaf of beetle සාමාන්‍යයෙන් යෙදෙන විදිහ තමයි බුලත් අතක් කියලා එතකොට නිතරම දෙන්නේ sheaf එකක් කියලා a sheaf of beetle කියලා හොඳට මතක තියාගන්න ඒ වචන දෙන්නේ 14 වෙනි එක a blank of girls මං කිව්වා girls ලට යෙදෙන විශේෂ වචනයක් තමයි a bevy of girls කියලා a bevy of girls a bevy of girls කියලා කියන්නේ ගැහැණු ළමයි එක පොදියක් එකට එකතු වෙච්ච පිරිසක් a bevy of girls ගැහැණු ළමයි එක රොත්තක් ගැහැණු ළමයි සෙට් එකක් මොිතරක් ඉන්නවනම් පිරි ළමයි ඉන්න බෑද නේද bevy of girls කියලා ඉංග්‍රීසි පොත්වලේ වචන එදෙනවා කතා පොත් කියනට ඔය වචන අහු වෙනවා bevy of stress a bevy of girls baby of girls ගැහැණු ළමයි එක එකට එකතු වෙලා ඉන්න පිරිස ඊළඟට අපි 15 වෙනිවට ගියා තින් bees la of bees bees la කියලා කියන්නේ ළමයි කවුද මීමැස්සෝ මීමැස්සෝ සාමාන්‍යයෙන් ඉන්නේ කොහමද මං කියවා බලන්න swarm la bees la ඉන්නේ a swarm of bees a swarm of flies a swarm of flies swarm of flies කියන්නේ ඔය මීමැස්සෝ රංචු වගේ මීමැස්සෙක් වදයක් එක පොදියක් කියන එක හරි එකවරක් මම ඔක්කොම උත්තර ටික මුලින්ද කියලා වෙනවා a bench of judges විනිශ්චය මණ්ඩලයේ විනිශ්චයකරුවන්ගේ එක බෙන්ච් එකක් බංකුවක් a shoal of fish මාළු රංචුව a band of gypsies gypsies ලා අයිකුන්ටගේ එක බෑන්ඩ් එකක් a board of directors director board එකක් අධ්‍යක්ෂක මණ්ඩලයක් host of daffodils a host of daffodils daffodils මල් එක host එකක් ඊළඟ a troop of soldiers සොල්දාදු එක troop එකක් එක අනුකණ්ඩය a herd of cattle a herd of cattle හරක් රංචුවක් a herd of cattle ඊළඟට a pride of lions සිංහය එක pride එකක් a pride of lions a flock of birds a flock of birds kurula ranchuwa a gang of thieves a gang of thieves thieves like gang ekak
crowd of people me suranchuwak ilanada a band sorry the medanamoth a choir of singers a choir of singers singers lagi choir ekak ilanada a chief of beetle bulat tatak ilanada a baby of girls gyan lamai ek baby ekak ek set ekak a swarm of bees me suranchuwak අපි ඊළඟ ප්‍රශ්නයට යන්න. පෙළපොතේ කරන්න ඕන එක මම අන්තිමට කියනවා ඊළඟ දවසේ අපිට පෙළපොතත් එක්ක තමයි පටන් ගන්න වෙන්නේ මේක හොඳ පේපර්ස් ඉවර කරගන්නකොට.